දක්ෂයෝ පරාද වෙද්දි සාමාන්‍ය මිනිස්සු දිනන්නේ කොහොමද කියලා ඔයා දන්නවද? ඒකේ රහස තියෙන්නේ දක්ෂකමේ නම් නෙවෙයි. කිසිම දවසක නතර වෙන්නේ නැතිකම. කළු ගලක් උඩට වතුර බින්දුවක් වැටුණොත් ඒ ගලට මොකුත් වෙන්නේ නැහැ. හැබැයි එකම තැනට එකම විදිහට අවුරුදු ගාණක් තිස්සේ වතුර බින්දු වැටුණොත් ඒ මහ කළු ගල දෙකට පැලෙනවා. මිනිස්සු ගොඩක් දේවල් පටන් ගන්නවා. මුල් දවස් දෙකේ තුනේ මාර උනන්දුවක් තියෙනවා. හැබැයි සතියක් දෙකක් යද්දී කම්මැලි හිතිලා ඒක අතාරිනවා. සාර්ථක වෙන්නේ අමාරු දවසෙත් කරන්නම බැරි දවසෙත් තමන්ගේ වැඩේ අත්හරින්න නැති කෙනාට විතරයි. දවසකට පැය 10ක් වැඩ කරලා සතියක් නිදා ගන්නවට වඩා දවසට පැය දෙක ගානේ හැමදාම වැඩ කරන කෙනා අන්තිමට ලෝකේ ජය ගන්නවා. දක්ෂකමට කරන්න බැරි දේවල් එක දිගට වැඩ කරන කෙනාට කරන්න පුළුවන්. ඔයාගේ ගමන හෙමින් ගියාට කමක් නැහැ. හැබැයි කවදාවත් කිසිම හේතුවක් නිසා නතර වෙන්න නම් එපා. අද ඉඳන් කවුරු මොනවා කිව්වත් එක දිගට වැඩ කරන්න ලෑස්ති නම් කමෙන්ට් එකේ 100% කියලා දාගෙන යන්න.